පාරේ ඉන්න පූස් පැටව් දෙන්නෙක් බේරගත්තු මිෂන් එකක් තමයි ඔයගලන්ට මේ පේන්නේ. මේගොල්ලන්ට කිරි පොවන්න නම් චුට්ටක් අමාරුයි. අර ඩ්‍රොපර් එකෙන් තමයි, ටියුබ් ඩ්‍රොපර් එක ගෙනලා තමයි අපි කිරි ටික දුන්නේ. පොඩ්ඩක් අර හුරු නැහැ තාම. මොකද ඒගොල්ලෝ අම්මගෙන් කිරි බීපු පැටවුනේ. අම්මා ඒ දෙන්නව දාලා ගිහිල්ලා. ඉතින් අපි ගත්තා. සුද්ධ කරන්න නම් ඕනේ ඒගොල්ලන්ව, ඒගොල්ලන්ගේ ඇඟේ තුවාල ඒවා මේවා තියෙනවා. ඒ වුණාට ඊට කලින් බඩ පුරවලා ඉන්න ඕන හින්දා අපි කිරි ටික පෙව්වා. තව පැටියෙක් ඉන්නවා. එයා නම් ගොඩක් දුර්වලයි. එයා අර අන්තිම පැටියා වගේ. ඒක හින්දා එයා ගොඩක් දුර්වලයි. එයාගේ බඩේ රෑෂ් එකක් තියෙනවා. ඒ රෑෂ් එකට බෙහෙත් කරන්න ඕනේ. ඉතින් ඔක්කොටම කලින් මේ දෙන්නට කිරි ටික පොවලා බඩ පුරවන්න ඕනේ. මොකද මේ ඉන්නේ දුර්වලම පැටියා. එයා තමයි ගොඩක්ම චූටි. මෙයා අරයටත් වඩා ගොඩක් පොඩි. මෙයාගේ බඩේ තමයි රෑෂ් එක තියෙන්නේ. මෙයා කිරි තාම බොන්න හුරු නැහැ. මොකද මෙයා අම්මගෙන්ම කිරි බීපු පැටියානේ. ඉතින් හරි අමාරු වුණා මෙයාට මේ ඩ්‍රොපර් එක පුරුදු කරන්න. කොහොම හරි ඉතින් දෙන්නවම බේරගත්තා. මෙයා නම් මැරෙන්නම ගිය පැටියෙක්. මේ ඉන්නේ පළවෙනි පැටියා. මේ ඉන්නේ අනිත් පැටියා.